මම නිරංජනි ෂන්මුගරාජා ඇක්ට්‍රස් කෙනෙක්. ඉතින් මං හිතනවා මාව දන්නවා කියලා ඔයාලා. අද දවසේ Bold and Beautiful කියන YouTube channel එක අරහා ඔයාලව හම්බ වෙන්න මම විතරක් නෙමෙයි මගේ යාළුවත් ඇවිල්ලා ඉන්නවා. අද දවසේ මේ YouTube channel එකේ All About Fashion කියන segment එක තුලින් තමයි අපි ඔයාලව හම්බ වෙන්න ඇවිල්ලා තින්නේ. මම වෙනස්ම look එකක ඉන්නේ. ඉතින් මේ look එක ගැන මම කියනවට වඩා මගේ යාළුවා මගේ personal dress designer ඉන්නවා කුෂාන් නාමල් ජයසිංහ. ඉතින් එයාගෙන් අහලා බලමු අද දවසේ මේ ඇඳුම ගැන එයාගේ අදහස් මොකද්ද? ඇයි මට මේ වගේ ඇඳුමක් design කරේ? ඉතින් එයා මේ design කරන්න මොන වගේ දේවල්ද use කරගත්තේ කියන එක එයාගෙන් අහලා දැනගමු. අයිබුවන් මං කුෂාන් ජයසිංහ. නිරංජිනීව මං අඳුරන්නේ දැන් අවුරුදු 5ක් විතර ඉඳලා නිරංජිනී වඳුරනවා. ඉතින් නිරංජිනී කියන්නේ අපේ රටේ ඉන්න දක්ෂතම රංගන ශිල්පිනියක්. ඉතින් නිරංජිනීව ඔයාලට මතක නම් නිරංජිනීලා ඔබට ඔයාලට මතක නිරංජිනීලා ඔයා හුඟක් දැකලා තියෙන්නේ නිරංජිනීට නිරංජිනීගේ ජාතිකත්වයේ සාරි එක ඒ ආසියානු විලාසිතාත් එක තමයි නිරංජිනීව හුඟක් සමාජයට ඒ කියන්නේ ඒ සෝෂල් ඉවෙන්ට්ස් වලට එන්නේ. ඉතින් නිරංජිනීත් එක මම කරපු පළවෙනිම ප්‍රොජෙක්ට් එකේ ඒත් අපි වෙස්ටර්න් ලුක් එකකට ගියේ. නිරංජිනීත් එක්ක මගේ හුඟක් කලබරේෂන්ස් ලා තියෙනවා. ඉතින් ඒ අපි හුඟක් වෙස්ටර්න් කරලා තියෙනවා, වෙස්ටර්න් මිස් මික් ඇන්ඩ් ඊස්ටර්න් කරලා තියෙනවා. ඉතින් අපි ෆිල්ම් ෆෙස්ටිවල්ස් වලට ගිහිලා තියෙනවා. ඉතින් දැන් එහෙම බලද්දී නිරංජිනී මේ සුනාමි චිත්‍රපටියත් එක්ක මේ ටිකේම ඔයාලා දැක්කේ ඒ කියන්නේ සාරි එකෙන්, එහෙම නැත්නම් ෂල්වාස් ඒ වගේ විලාසිතා වලින් තමයි දැක්කේ. මම මෙල්බන් නුවර ඉන්නේ දැන්. මම මෙල්බන් වල ඉඳන් මේ වැකේෂන් එකට ආවම නිරංජිනීත් එක්ක අපි කතා කරා, මෙහෙම ෂූට් එකක් අපි ප්ලෑන් කරමු කියලා. ඒත් එක්කම තමයි ඉරේෂක්කත් අපි සම්බන්ධ කරගෙන මේ වගේ දෙයකට සම් වීඩියෝග්‍රැෆි එකත් එක්ක යනවා කියලා කතා කරලා අපි කතා කරා ටිකක් වෙනස් විදිහේ, කියන්නේ ටෝටල් ලුක් එකක් නිරංජිනීට දෙමු කියලා. ඉතින් ටෝටල් ස්ටයිලින් එකත් එක්ක ඇඳුම කම්ප්ලීට්ලි වෙනස් කරලා, ඒ කියන්නේ නිරංජිනීගේ තියෙන පර්සනැලිටි එකට මැච් වෙන, ඒ කියන්නේ ඇඳුමක් අපි ඩිසයින් කරනකොට ඒ ඇඳුමෙන් කියවෙනවා හැම කෙනෙක් ඒ අඳින කෙනාගේ කතාවක් ඒ ඇඳුමේ පිටිපස්සේ තියෙන. ඉතින් යාගේ පර්සනැලිටි එකට මැච් වෙන අපි ලුක් එක ක්‍රියේට් කරා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, ඇත්තටම කුෂාන් කියන්නේ මට විතරක් නෙමෙයි ලංකාවේ ගොඩාක් සෙලිබ්‍රිටීස් ලාගේ පර්සනල් ඩ්‍රෙස් ඩිසයිනර් කෙනෙක් විදියට එයා තමයි ඉන්නේ. ඒ විතරක් නෙමෙයි ඩ්‍රෙස් ඩිසයිනින් කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ ඇඳුමක් මහනවා නැත්නම් රෙද්දක් අරගත්තා ඒකට මොකක් හරි ඩිසයින් එකක් දැම්මා මැහුවා ඇඳුවා කියන එක නෙමෙයි ඇත්තම කතාව කියනවා. දැන් කුෂාන් කලින් කිව්වා වගේ කෙනෙක්ගේ පර්සනැලිටි එක තවත් උසස් විදියට නැත්නම් තවත් වෙනස් විදියට සහ මේ ඩීසන්ට් විදියට නේද එයාලට තව වැදගත්කමක් ලබා දෙන විදියට තමයි මේ ෆැෂන් එක තියෙන්න ඕනේ කියන එක මමයි එයයි විශ්වාස කරනවා. ඉතින් අද දවසේ මට මාවම වෙනස් විදියට ඇත්තටම කුෂාන් පෙන්වලා තිනවා. ඉතින් මම දැනගන්න කැමති කුෂාන් මම විතරක් නෙමෙයි මේක බලන ප්‍රේක්ෂකිනුත් ඔයා මේකට යූස් කරපු මැටීරියල් කොහොමද, කොහොමද ඒක සෙලෙක්ට් කරගත්තේ, කලර් කම්බිනේෂන් එක එකක් ගැන පොඩ කතා කරමු නේද? ඔව් අපි දැන් ෆැෂන් ගැන කතා කරද්දී දැන් ලෝකෙ තියෙන ෆැෂන් එක යද්දී සස්ටේනබිලිටි කියන එක
කාලීන මාතෘකාවක් වෙලා තියෙන සස්ටේනබිලිටි කියලා කියන්නේ අපි ඇඳුමක් එකපාරක් ඇඳලා අයින් කරන එක නෙමෙයි. අපි ඇඳුම පුළුවන් තරම් රීයුස් කරන්න ඕනේ. ඒකට ඔයාගේ ඇඳුම දැන් බැලුව බැලමට ඩ්‍රෙස් එකක් විදිහට පෙනුනට ඔයා අඳින්නකොට දන්නවා ඔයාත් හිතුව එක ඩ්‍රෙස් කියලා. ඒ වුණාට ඔයා ආවට පස්සේ දන්නේ ඒක ෆුල් ෂෝට් ඩ්‍රෙස් එකක් ස්කර්ට් එකක් එක තමයි අපි මේ ඇප්ලික් එක කරලා තියෙන්නේ. ඒකට ඔයාට මේ ඇඳුම තුන් වතාවකට පාවිච්චි කරන්න පුළුවන්. තුන් විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට ඔයාට මේ ඇඳුම රීයුස් වෙනවා. එතකොට අපි හැමෝම ග්ලෝබල් සිටිසන්ස්ල විදියට අපේ වගකීමක් තියෙනවා තමන් පාවිච්චි කරන ඇඳුම් භාවිතයට මිලදී ගන්නවා වගේම ඒක අපතේ යවනකොටත් ඒක කොහොමද ලෑන්ඩ්ෆිල්ස් වලට යන්නේ අපි මොනවද වෙන එන්වයරන්මන්ටල් ඉම්පැක්ට්ස් එතකොට අපි කොහොමද එන්වයරන්මන්ට් එකට සපෝට් කරන්නේ කියන්නේ අපි ග්ලෝබල් සිටිසන්ස්ලා වශයෙන් අනිවාර්යෙන් දැන් කුෂාන් බලන ප්‍රේක්ෂකයන් ඇඳුම ගැන දැනගත්තා මැටීරියල් ගැන යාලට යම්කිසි අදහසක් ඇවිල්ලා ඇති දැන් ඔයා සාමාන්‍යයෙන් ඩිසයින් කෙනෙක් විදියට ඇඳුම විතරක් නෙමෙයිනේ ප්ලෑන් කරන්නේ. ඒකට දාන ජුවලරිස් ඊට පස්සේ ඒකට දාන හෙයාර් ස්ටයිල් දැන් අද දවසේ මම පළවෙනි වතාවට මේ වගේ වෙනස් විදියෙ හෙයාර් ස්ටයිල් එකක් මම දාගෙන ඉන්නේ. ඇත්තටම අද උදේ කුෂානුත් මගේ මේකප් ආටිස්ට් මේ හෙයාර් ස්ටයිල් එක ප්ලෑන් කරනකොට උනත් මටත් පුදුමයක් තිබුණා මේක මට මැච් වෙයිද? නැත්තම් ලස්සනට තියෙයිද? නැත්තම් මේක බලන ප්‍රේක්ෂකයන් කොහොම ගනීද කියන එක. ඉතින් මේ හෙයාර් ස්ටයිල් එක ගැනත් පොඩ්ඩක් ඔයා කිව්වනම් හොඳයි නේද? ඒක තමයි දැන් අපි මෙහෙම මේ perception එකක් තියෙනවා ඒ කියන්නේ ඒක ෆැක්ට් එකක් actually if you're wearing western outfits ඒක අපි ඒ look එකත් එක්ක plan කරලා අපි over accessorize කරන්න හොඳම නැහැ. එතකොට මේ look එකේ තියෙන මේ අපිට ගන්න මේ මිනිස්සුගේ මේ අඳින කෙනාගේ personality එක එතනින් නැති වෙනවා. එහෙනම් අපි accessorize full simple තියන්න ඕනේ. ඒ look එකට අනුව ඔය hair style එක ගැන කතා කරා. ඇත්තටම අපි විශේෂයෙන් කල්පනා කරන්න ඕනේ මොකද මම මේක හුඟක් ප්‍රැක්ටිස් එකකට ගත්තේ මම මේ මෑත් එකදී මොකද මම ඉස්සර පූර්ණ නිදහස තිබ්බා ඒ කියන්නේ හෙයා ඇන් මේකප් කරන කෙනා මේ ශිල්පියාට ඒ කියන්නේ කැමති හෙයා ස්ටයිල් එකකට යන්න ඒ වුණාට ලංකාවේ අපි බොහෝ වෙලාවට හෙයා එකක් වෙනස් වෙනවා දකින්නවා හරිම අඩු ඒ හින්දා අපි හෙයා එකට හුඟක් ඉම්පෝටන්ස් දුන්නොත් ඒ දැන් ඔයා දැන් අද සෑහෙන ලොකු වෙනසක් ඒ වගේම තමයි මේ දින කීපෙදි මම කරපු ෂූට්ස් වලට රංගන ශිල්පිනියෝ ඔක්කොගෙම මම හෙයා එක ගැන හිතුවා ඒ හෙයා එකෙන් ලැබෙන ඉම්පැක්ට් එක හරි පවර්ෆුල් ඒ හෙයා එකෙන් දෙන්න පුළුවන් මැසේජ් එකක් how confident you are wearing in the dress දැන් ඔයා අද ඒ ඩ්‍රෙස් එකත් එක්ක ඔයාගේ අමුතු ඇටිටියුඩ් එකක් එළියට එනවා ඒ ඔයාගෙන් එන පර්සනලි එන ඇටිටියුඩ් එකක් නෙමෙයි ඔයාගේ ටෝටල් ලුක් එකත් එක්ක ඔයා කන්නාඩියෙන් බැලුවම ඔයාගෙන් එන ඇටිටියුඩ් එක ඉතින් ඒ ටෝටල් ලුක් එක අපි මැච් කරගන්න නම් මේ අනිවාර්යෙන් හෙයා එක දාන ඇක්සෙසරිස් ෂූස් අවුට්ෆිට් එක මේකප් එක ඒ ඔක්කොම ඊක්වලි මේ බැලන්ස් වෙනවා දෙකම හේතුව ඇති මගේ රට ශ්‍රී ලංකාව නිසා සිංහල කල්චර් එකට මම ආසයි ගරු කරනවා ඉතින් ඒකත් ට්‍රයි කරන්න මම ගොඩක් කැමතියි ඉතින් මම උපතින් තමිල් නිසා ඒකටත් තමිල් කල්චර් ඇන් තමිල් ෆැෂන් එකටත් කැමතියි දෙකටම බොහෝ වෙලාවට ෆ්ලැට්ස් මොකක් හරි ෆන්ක්ෂන් එකකට නැත්නම් සාරි එකක් අඳින වෙලාවට චූටිම චූටි හීල් එකක්. අත්‍තරම් විශේෂයෙන් පළවෙනි එක සාරි. සාරිස් නැතුවම බෑ මට. මම ගොඩක් ආසයි ඉන්දියන් සාරිස් වලට. ඊට අමතරව ශල්වා ඇන්ඩ් කුර්තිස්. විද්‍යා බාලන්ගේ සහ රේඛා ඒ දෙන්නගෙම හේතුව එයාලගේ තියෙන අර සාරිස් කලෙක්ෂන් එකට මම පිස්සුවෙන් කැමති. ඉතින් ඒ දෙන්නගෙම ඇඳුම් කලෙක්ෂන් එක හොරකම් කරන්න කැමති. අනිවාර්යෙන් ගොඩාක් වෙලාවට. ඇත්තටම මං කලින් කියපු උත්තරේම තමයි මම විද්‍යා බාලන්ගේ සහ රේඛා ඒ දෙන්නගෙම ෆැෂන් එකට මම ගොඩාක් කැමති. හේතුව එයාලා තමන්ගේ කල්චර් එක ඇතුලේ සහ එයාලගේ පර්සනැලිටි එක ඉස්මතු වෙන විදියට එයාලගේ ෆැෂන් එක කරනවා සාරිස් බේස් කරලා. ඉතින් ඒ දෙන්නගෙම ඒ ෆැෂන් එකට එයාලා ඒ පර්සනැලිටි එක සාරිස් තුලින් එළිදක්වන ඒ විදියට මම ගොඩක් කැමති. ඉතින් ඒ දෙන්නගේ ෆැෂන් එක මම ෆලෝ කරනවා. කන්ෆිඩන්ස් ඇන්ඩ් කම්ෆර්ටබල් දෙන ඕනම ඇඳුමක් අඳින්න ඒක ඔයාලගේ ඇඟට සහ ඔයාලගේ මනසට බොඩි එකට හැමදේටම ෆිට් කියලා ඔයාලා හිතනවනම් ඔයාලා ඒක කරන්න. කාගේවත් අහන්නවත් කාගේවත් කමෙන්ට්ස් වැඩක් නැහැ. වැදගත් වෙන්නේ තමන්ගේ කන්ෆිඩන්ස් එකයි තමන්ගේ කම්ෆර්ටබල් එකයි. එච්චරයි. අද දවසේ Bold and Beautiful YouTube channel එක තුලින් මගේ ෆැෂන් අයිඩියාස් ගැන ඔයාලා දැනගත්තා. ඉතින් මේ වගේ වෙනස් වූ ෆැෂන් ගැන දැනගන්න
අනිවාර්යෙන් මේ YouTube channel එක subscribe කරන්න ඒ වගේම මේ video එකට ඔයාලා කැමති නම් like කරන්න share කරන්න හැමදාමත් bold and beautiful YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.